கேபினட் ரசீம அந்த பேரவருவே ஜனாதிபதி துமாகே பிரதானத்வேன் ஜனாதிபதி லேகம் காராலேதி பவத்துனா அத கேபினட் மண்டலேயே அனுமதுன கேபினட் பத்திரிகாத்ரின் வேதகாத்ம பத்திரிகா உனே கிரீடா புகுணுகருவான் 3850ක් බඳවා ගැනීමට அனுமதிய ලැබුණා එමතුමා දැන් කතාවක් යනවා මේ කැබිනට් මණ්ඩලය යලිත් අලුතෙන් බඳව ගන්නවා කියලා යලිත් වෙනසක් වෙනවා කියලා ඒ කතාව කොහොමද මම දන්නේ නැහැ ඒක යන කතාවල් විතර දෙන්න මට බෑ මේ පිළිබඳව මම හිතන්නේ අර ජනාධිපතිතුමෙන් තමයි අහන්න ඕනේ ඔබතුමාලගේ ඉදිරි වැඩ පිළිවෙල කොහොමද දැන් රජයේ විදියට මේ ඉදිරි කාලේ එන ඕනම මැතිවරණයකට මුහුණ දෙන්න පුළුවන් විදියට අපි ශක්තිමත් පක්ෂයේ සංවිධානය කරනවා මේ දිනවල අපි ශාක සම්පතිය හදනවා අපේ බල මණ්ඩල හදනවා ඒ වගේම අපේ ශක්තිය ශක්තිමත් භාවයේ වැඩි කරමින් අපි කටයුතු කරමින් යනවා මේ කාලේ